ආයුබෝවන් ප්‍රාර්ථනා කරනවා වාසනාවන්ත සුබ දවසක් වෙන්න කියලා ඔයගොල්ලෝ හැමෝටම. අද රාමදාන් එකට හවස පුතුරේකට හදපු අල රෙසිපි එකක් තමයි චිකන් සහ අල එකතු කරලා බේක් කරපු මේ රෙසිපි එක. ඔයගොල්ලන්ටත් වැදගත් වෙයි කියලා හිතනවා. එකතු වෙන වීඩියෝ එකත් එක්කලා. ඉස්සරලාම අපි මේක අල ටික තඹ ගන්න ඕන හොඳට. අල ග්‍රෑම්ස් 500ක් තියෙනවා. හොඳින් තඹ ගන්න ඕන මේක පොඩි කරන්න පුළුවන් තරමට. ඊට පස්සේ මේක හෙළුව හොඳින් පොත්තු ඇර ගන්න ඕනේ. ඒ වගේ මේකට අවශ්‍ය වෙනවා චිකන් කටු නැති මස් කිලෝ භාගයක්. ඒ කියන්නේ ග්‍රෑම්ස් 500ක් විතර අවශ්‍ය වෙනවා. කෝන් කෑන් වල තියෙන කෝන් ඒ කියන්නේ බඩිරඟු ඇට මෝරපු නැති ඇට කෑන් වල තියෙන්නේ. ඒකෙන් කෝප්පයක් අවශ්‍ය වෙනවා. රතු පාට, කහ පාට සහ කොළ පාට කැප්සිකම් එහෙම නැත්නම් බෙල් පේපර් මාළුකු මාළු මිරිස් වලින් පිල්පිල් හෙලෝ කියලා තමයි ඒකට අරාබියෙන් කියන්නේ. ඒකෙන් භාගේ වගේ අවශ්‍ය වෙනවා. ඒ කියන්නේ භාගයක් කියන්නේ කරලකින් භාගයක් විතර. මේ තියෙන්නේ බටර්. ඉතින් බටර් ටිකක් අපි රත් කර ගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා දැක්කා අල ටික පොඩි කරගත්තා. හොඳට ඔයාලට හැන්දකින් උනත් පොඩි කරගන්න පුළුවන්. ඊට පස්සේ ලුණු ගම්මිරිස් සහ බටර් එකතු කරනවා. රසය අනුව ලුණු එකතු කරගන්න. බටර් ටික මේ තියෙන්නේ දිය කරලා තමයි අරගත්තේ. ඒ වගේම මේකට අපිට අවශ්‍ය වෙනවා ෆුල් ක්‍රීම් මිල්ක් තමයි මම එකතු කරගත්තේ. අනන්න පුළුවන් අවශ්‍ය පදමට කිරි එකතු කරගන්න ටිකෙන් ටික. මේක ඩෝ එකක් වගේ හොඳින් අනලා පැත්තකින් තියාගන්න ඕනේ. මේක රවුන්ඩ් කරලා බෝල වගේ හදා ගන්නවා. එහෙම තමයි අපි චිකන් එක හදලා ඊට උඩින් මේක තියන්නේ. ඒක නිසා හොඳින්ම පොඩි කරගන්න මේ විදියට විනාඩි 4ක් 5ක් විතර. අතින් ඔයගොල්ලන්ට පුළුවන් මේක පොඩි කරගන්න. බටර්, කිරි, ලුණු, ගම්මිරිස් සහ අල තමයි මේ මිශ්‍රණේ තියෙන්නේ. ඉතින් මේක හොඳින් ඩෝ එක හදාගමු. ඊළඟට අපිට අවශ්‍ය වෙනවා චිකන් එක හදාගන්න. ඔයාලට හදන ගමන් උනත් මේ බෝල හරි ගස්සලා චිකන් එකේ තියන්න පුළුවන්. කැමති නම් වේලසන හදලා තියාගත්තත් කමන්නේ. මේ තියෙන චිකන් බ්‍රෙස්ට් එක. ඒකෙන් ග්‍රෑම්ස් 500ක් අරගෙන මම චූටි කෑලි වලට කපා ගන්නවා. ඒ වගේම ලුණු සුදු පාට ලුණු තමයි මම අරගත්තේ. ඔයගොල්ලන්ට සාමාන්‍ය රතු පාට ලුණු උනත් අරගන්න පුළුවන්. කැමට ගන්න ලුණු උනත්. ඉතින් ගෙඩියක් සාමාන්‍ය ලොකු ගෙඩියක් අරගන්නවා. කෝප්ප දෙකක් විතර එතන තියෙනවා. ඊළඟට අපිට තෙල් ටිකක් අවශ්‍ය වෙනවා. ඔයාලා කැමති කුකින් තෙල් වර්ගයක් අරගන්න. මම එළවලු තෙල් තමයි අරගත්තේ. මේ වගේ පෑන් එකක දාලා ඊට පස්සේ ඒක මද ගින්දරේ ටිකක් කලවම් කරගන්න ඕන. කළු පාට වෙන්න ඉස්සෙල්ලා අපේ චිකන් ටික එකතු කරගන්න ඕනේ. දැන් මේ විදිහට චිකන් ටික අපි අඩු ගින්දරේ හිමින් කලවම් කරගන්නවා. විනාඩි 5ක් 6ක් විතර මේක කලවම් කරගත්තට පස්සේ තමයි අපිට එළවලු ටික අවශ්‍ය වෙන්නේ. ඉතින් එළවලු ටික කපලා ඔයගොල්ලෝ ඒකට එකතු කරගන්න. කලින්ම කැරට් සහ බඩිරඟු ඇට එකතු කරගන්න. මේ තියෙන කෝන් කෑන් එකක් කෝප්පයක් තියෙනවා. අර මෝරපු වේලපු ඇට නෙමෙයි ලංකාවේ තියෙන ඒවා නෙමෙයි. මේක අර ලපටි ඇට තමයි මේ කෑන් වල තියෙන්නේ. ඒකේ වතුර ඉවත් කරලා මේ විදිහට එකතු කරගෙන ඊට පස්සේ ඒකට මම පප්‍රිකා කුඩු ටිකක් එකතු කරගන්නවා. පප්‍රිකා කුඩු ඒ වගේම ලංකාවේ අයට පුළුවන් ලංකාවේ රසයට හදාගන්න නම් මිරිස් කුඩු එකතු කරගන්නත් පුළුවන්. ඊට පස්සේ ලුණු ගම්මිරිස් රසය අනුව එකතු කරගන්නවා. මේ ග්‍රෑම්ස් 500ට මම පප්‍රිකා කුඩු තේ හැඳි එකකුත් ඒ වගේම ගම්මිරිස් කුඩු තේ හැඳි භාගයකුත් ලුණු තේ හැඳි එකකුත් එකතු කරගෙන දැන් විනාඩි 6ක් 7ක් විතර ඒක කලවම් කරගෙන උයාගෙන තියෙන්නේ. ඊළඟට තමයි අපි මේ විදියට මාළු මිරිස් පාට මාළු මිරිස් එහෙම නැත්නම් බෙල් පේපර් කපලා එකතු කරන්නේ. රතු සහ කහ පාට කොළ පාට වලින් තමයි අරන් තියෙන්නේ. ඉතින් ඔයාලට කැමති පාටකින් එකතු කරගන්න පුළුවන්. ලංකාවේ අයට මේ මිරිස්ම නැත්තත් ඔයාලට පුළුවන් සාමාන්‍ය අපේ ලංකාවේ තියෙන මාළු මිරිස් උනත් එකතු කරගෙන මේ රෙසිපි එක හදලා රස බලන්න පුළුවන්. කැරට්කුත් මේ වගේ චූටියට තමයි කපා ගත්තේ මම. ඉතින් ඔයගොල්ලෝ කැමති නම් හීනියට දිගට කපා ගන්නත් පුළුවන්. ගොඩක්ම හීනියට. ඉස්සෙල්ලාම කැරට් ටික එකතු කරගත්තා. ඊළඟට තමයි මාළු මිරිස් එකතු කරගන්නේ. වීඩියෝ එක අතර වාරේ මතක් කරනවා ඔයාලා තවමත් මාලි ඩීසිල්ලා කියන මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. එතකොට තමයි ළඟම ඔයාලට ඉක්මනින්ම වීඩියෝ එකක් ලැබෙන්නේ මම දාපු සැනින්ම. ඊට පස්සේ ලුණු කොලත් මම ටිකක් එකතු කරගන්නවා. ඉතින් ඔයාලා කැමති නම් රසය ටිකක් ගුණේ වැඩි කරගන්න ලුණු කොල ටිකක් මේ වගේ කපලා එකතු කරගන්න පුළුවන්. මම ගෙදරම හදාපු ලුණු කොල ටිකක් තමයි මේ fresh කපලා එකතු කරගත්තේ. ඒ වගේම ඔයගොල්ලන්ට පුළුවන් මේකට හතු උනත් එකතු කරගන්න. හරිම රසවත් ප්‍රණීතයි. ඉතින් මම ඔයාලට විශේෂයෙන් කියන්නේ මම මේ රෙසිපි එකට අදාළ නැහැ. හතු උනත් හදාගන්න පුළුවන් මේකට රසයේ ගුණේ වැඩි කරගන්න. හතු හීනි පෙති කපලා මේ වෙලාවට එකතු කරන්න පුළුවන්.
ඕනම රටක ඉන්න කෙනෙකුට වෙනස් විදියකට කන්න හිතුනොත් චිකන් සහ ආලා. ඉතින් ඔයගොල්ලෝ ආලා මේ විදියට කන්නේ නැහැනේ ලංකාවේ. ඔයගොල්ලන්ට පුළුවන් මේ විදියට හදලා පොඩි අයත් එක්ක රස බලන්න බේක් කරගන්න තමයි තියෙන්නේ. ඉතින් ඊළඟට දැන් ඔන්න හදාගෙන ඉවරයි. බේකින් කරන්න පුළුවන් ඩිෂ් එකකට ඔයගොල්ලෝ මේක දාගන්න. මේක ඉතින් Pyrex එකක් බේකින් කරන්න පුළුවන් එකක්. ඊට පස්සේ එකට එකතු කරලා ඊට උඩින් තමයි අපි අර හදාගත්තු අලබෝල මිශ්‍රණය තනින් තන මේක ලස්සනට රවුමට තියාගන්නේ. මේ බෝල හදාගන්නකොට අතේ ඇලෙනවා වගේ නම් ඔයගොල්ලන්ට පුළුවන් අතට කුකින් තෙල් ටිකක් ආලේප කරගෙන රස්සන්ට බෝල ටික හදාගෙන වටේට තියාගන්න. ඒ වගේම මේකට ඊළඟට අපිට අවශ්‍ය නම් මුසරල්ලා චීස් සහ චෙඩර් චීස් ටිකක්. ඉතින් චෙඩර් චීස් උත් ගාලා තමයි අරගෙන තියෙන්නේ කැරට් ගානකින් ගාලා. කැරට් ගානකින් ගාලා අරගත්තම අපිට ලස්සනට මේකට ඉහිරව ගන්න පුළුවන්. චෙඩර් චීස් අවශ්‍යමත් නැහැ. ඉතින් රසය සහ ලස්සන වැඩි කරගන්න තැඹිලි පාටට චෙඩර් චීස් එකතු කරගත්තා. මේ තියෙන වයිට් සෝස් එක මේක බිසමෙල් සෝස් එක තමයි. ඔයගොල්ලන්ට පුළුවන් මේ සෝස් එක ගෙදර උනත් හදාගන්න. පාන් පිටි චුට්ටක් බැදලා ඊට පස්සේ ඒකට කිරි එකතු කරන්න. කිරි එකතු කරලා හොඳින් දිය කරලා ඊට පස්සේ බටර් එකතු කරලා තිය කරගන්න පුළුවන්. ඊට පස්සේ රසය අනුව ලුණු චූට්ටක් එකතු කරලා කිරි වලින් තමයි ඒකේ රස ගන්න. ඉතින් මිල්ක් ෆ්‍රෙෂ් මිල්ක් එහෙම නැතිනම් ඔයාලට බොන කිරි පිටි වලිනුත් ඒක හදා ගන්න පුළුවන්. මම කලින් වයිට් සෝස් හදපු වීඩියෝ තියෙනවා. ඒකෙන් බලා ගන්න. එහෙම නැතිනම් මේ වගේ රෙඩිමේඩ් එකක් ගන්න පුළුවන් බිසමෙල් සෝස් එකක්. ගොඩාක්ම දාන්නේ නැහැ. මේ වගේ චුට්ටක් තනින් තන එකතු කරගන්නේ. ඊට පස්සේ මේක පතුරු වල යනවා, විහිරිලා යනවා බේක් වෙනකොට. ඊට පස්සේ අපිට පුළුවන් උඩින් ටික තනින් තන මේ වගේ මුසරල්ලා චීස් එකතු කරගන්න. එතකොට බේක් වෙලා එනකොට හරිම ලස්සනට රසට එනවා. සූරයකට හදපු රසම රස රෙසිපි එකක් තමයි මම ඔයගොල්ලන්ටත් අරගෙන ආවේ. ඔයගොල්ලන්ට පුළුවන් රමදාන් එකට හවස කෑම තියෙනකොට මේ වගේ ඩිෂ් එකක් හදලා පිළිගන්නවන්න. ඒ වගේම ලංකාවේ ඉන්න අයටත් මේ රස රෙසිපි එක හදලා රස බලන්න පුළුවන්. ඊළඟට මේ විදිහට චෙඩර් චීස් ටිකක් උඩින් එකතු කරගන්නවා. ඒක ටිකක් තැඹිලි පාටයි. තැඹිලි පාට චෙඩර් චීස් එක තමයි ගත්තේ. ඒකෙත් පාට දෙකක් තියෙනවා. කහ පාට සහ තැඹිලි පාට චෙඩර් වල. කහ පාට එක ගත්තේ පොඩ්ඩක් කලර් එක ලස්සනට එන්න ඕන නිසා. ඊට පස්සේ මේ වගේ පතුරු වල ගන්නවා. කැරට් ගානකින් ගාලා තමයි ඒක අරගෙන තියෙන ග්‍රේට් කරලා. ඔන්න දැන් බේක් කරන්න යන්නේ. මේ තියෙන විනාඩි 30කට පස්සේ බේක් කරගෙන සෙල්සියස් අංශක 150ට යට විතරක් ඕන් කරලා තමයි බේක් කරගත්තේ. උෂ්ණත්වය එනකොට අපිට ලස්සනට මේ වගේ උඩ පැත්තත් බේක් වෙලා එනවා. උඩ පැත්ත ඔයාලට මේ වගේ ලස්සනට ආවේ නැතිනම් ඔයගොල්ලන්ට පුළුවන් යට පැත්ත ඕෆ් කරලා ඊට පස්සේ උඩ විතරක් විනාඩියක් දෙකක් වගේ ඕන් කරන්න oven එක. ඉතින් භාවිතා කරන්න අලුත් අයට නුහුරු අයට තමයි කියලා දුන්නේ. ඔන්න ඉතින් හදාගෙන ඉවරයි. අවසානෙට මේ වගේ පාස්ලි කොළ ටිකක් කපලා උඩින් ඉහාගෙන රස බලන්න තමයි තියෙන්නේ. මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. වැදගත් වුණා නම් තවත් අයට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම හැමදාමත් මගේ වීඩියෝ වලට ලයික් කරන, කමෙන්ට් කරන, ෂෙයා කරන ආදරණීය ඔයාලට ගොඩක් ස්තුතියි. Don't forget subscribe and like, share. Thank you for watching my video. God bless all my friends. See you next video. Bye bye.